KRYPTON YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. කලින් වීඩියෝ එකේදී අපි KRYPTON brand එකෙන් එන hot plate එකක් unbox කළා. අද වීඩියෝ එකෙන් unbox කරන්න ගෙන මේ brand එකේම infrared cooker එකක්. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයා තාම KRYPTON YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all option එක තෝරගන්න. KRYPTON Facebook page එක like කරන්න සහ Instagram එකේ KRYPTON follow කරන්න අමතක කරන්න එපා. hot plate එකට අමතරව මාකට් එකේ ප්‍රධාන වශයෙන් මිලදී ගන්න තියෙන ඉලෙක්ට්‍රික් කුකර්ස් වර්ග දෙකක් තමයි ඉන්ඩක්ෂන් සහ ඉන්ෆ්‍රාරෙඩ් කුකර්ස්. ඒ අතරින් අද අපි අන්බොක්ස් කරන්නේ ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එකක්. KRYPTON KNIC6058 මොඩල් එකේ ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එකක්. බොක්ස් එකේ ඉස්සරහා පැත්තේ ඩිවයිස් එකේ පින්තූරයක් සහ මේ කුකර් එකේ සමහරක් ෆීචර්ස් ගැන highlight කරලා තියෙනවා. බොක්ස් එකේ අපිට ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එක ඊට අමතරව යූසර් මැනුවල් එකකුත් අන්තර්ගත වෙනවා. සුපුරුදු විදිහට මාස 6ක වගකීම් කාලයක් මේ ප්‍රොඩක්ට් එකට ලැබෙනවා. ඊළඟට KRYPTON ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එක ගැන කතා කරද්දී සෙරමික් ග්ලාස් සහ ප්ලාස්ටික් මැටීරියල් එකෙන් තමයි මේ කුකර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. 13 amps UK type plug එකක් තමයි ලැබෙන්නේ විදුලියට සම්බන්ධ කරන්න සහ 15 amps වලට නොඅඩු socket එකකට plug කරන්න කියලා තමයි recommend කරන්නේ. මේ ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එක වැඩ කරන්නේ කොහොමද කියලා වට ප්‍රශ්නයක් ඇති. සරලවම කුකර් එකේ සෙරමික් පැනල් එකට ඇතුළතින් තියෙන කොයිල්ස් රත් වෙලා තාපයේ ඉන්ෆ්‍රාරෙඩ් රේඩියේෂන්ස් විදිහට එහෙම නැත්නම් අදෝරක්ත විකිරණ විදිහට භාජනය වෙතට ගමන් කරනවා. මයික්‍රෝවේව් oven එකක් හා සමානව තමයි මේ ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එකත් වැඩ කරන්නේ. ඉන්ඩක්ෂන් කුකර්ස් වල වගේ සීමිත භාජන ප්‍රමාණයක් නැතුව ඕනම මැටි ඇලුමිනියම් සහ ස්ටේන්ලස් ස්ටීල් භාජන මේ ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එක සමග යොදා ගැනීමේ හැකියාව තියෙනවා. තවදුරටත් මේ KRYPTON ඉන්ෆ්‍රාරෙඩ් කුකර් ගැන කතා කරද්දී මේ කුකර් එකේ 2000 watts power එකක් බලා ගන්න පුළුවන් සහ control panel එක පැත්තට ගියාම power button එක පැය 3ක් වෙනකම් program කරන්න පුළුවන් timer button එකක්. level 10ක් යටතේ power එක එහෙම නැත්නම් temperature එක adjust කරන්න පුළුවන් button එකක්. soup, fry, milk, barbecue, hot pot සහ water කියලා function buttons 6ක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 4 digit පොඩි LED display එකක් සහ child lock button එකක් අන්තර්ගත වෙනවා. control panel එකට ඉහළින් භාජනයේ තියෙන base එක සහ සුපුරුදු warnings බලා ගන්න පුළුවන් කුකර් එක පාවිච්චි කරද්දී surface එක ස්පර්ශ කරන්න එපා කියලා. high or low heating එහෙම නැත්නම් voltage protection එකක් වගේම මිනිත්තු 120කට පස්සේ ස්වයංක්‍රීයවම ක්‍රියාවිරහිත වෙනවා. බැරි වෙලාවත් මේ කුකර් එක shut down කරන්නවට අමතක වුණ අවස්ථාවලදී ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. මේ කුකර් එකේ උණුසුම් වාතය පිට කරන vents කිහිපයක්ම සහ පිටිපස්සට වෙන ෆෑන් එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාගේ අවශ්‍යතාවලට hot plate එකක් ගැලපෙන්නේ නැත්නම් සහ hot plate එකේ මිලට වඩා වැඩි මුදලක් වැය කරනවා සූදානම් නම් ඔයාට යන්න පුළුවන් හොඳ option එකක් තමයි මේ infrared cooker එක. මේ KRYPTON infrared cooker එක ඔයාට මිලදී ගන්න අවශ්‍යයි නම් links පහළ description එකේ දාලා තියෙනවා. වීඩියෝ එකට කැමති නම් like කරන්න, හැකිතාක් මේ වීඩියෝ එක share කරන්න, subscribe කරලා නැත්නම් subscribe කරන්න KRYPTON YouTube channel එකට. හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින්.